උපරිම සෞඛ්‍ය ආරක්ෂිත පියවරයන් සමග විෂන් කියා දෙවයින පුරා ශාඛා දැන් ඔබ වෙනුවෙන් විවෘතයි. අද එක්සත් ජාතික පක්ෂය දෙකට කැඩිලා මහා බලගතු දේශපාලන පක්ෂය බලයට ඇවිල්ලා තිබුණේ. දැන් කැලිය වලට කැඩිලා ගිහිලා තියෙනවා. ඕනෑම දේශපාලන පක්ෂයක් වේවා ඕනෑම දෙයක් කැඩුනොත් ආයිත් දෙක රිපයර් කිල්ලක් නැහැ. ඒක ප්‍රේමදාස මහත්තයත් එක්ක රිපයර් කරන්නත් බෑ. එයා ගැන දන්න කට්ටිය. එතුමා ඉස්සෙල්ලා අපි පැත්තෙන් ඉන්නේ. පළවෙනි පාර ගත වැඩි ඡන්ද සංඛ්‍යාව දෙවෙනි පාර අඩු වුණා. තුන්වෙනි පාර ඊට අඩු වුණා. හතරවෙනි පාර වෙනකොට පැරදුනා. ඊට පස්සේ අත ඇරලා දාලා කොළඹට ආවා. ඉතින් එහෙම දේශපාලන නායකයෝ තමයි ඒ අය. ඉතින් අපිට අපි දකිනවා පරාජය පරාජයේදී හරියාකාර මූණ දෙන්න පුළුවන් කමක් නැතුව ඇංගිලා හිටියා. එතුමා කිව්වා මේ මම හිතන්නේ පොතක් ඉගෙනවයි කියලා පොටි ගැන. ඒ කියන්නේ අර කකුල් දෙකේ කොටි ගැන නෙමෙයි. යාලේ ඉන්න කොටි ප්‍රමාණයත් විල්පත්තුවේ ඉන්න කොටි ප්‍රමාණයත් ගණන් කරලා එතුමා ඔවුන් පිළිබඳ පරීක්ෂණාත්මක පොතක් ලියන්න සූදානම් වුණා. ඉතින් ඒකට කාලය ගත කරනවා කොහොමද? මම ඉතින් අපි ජනාධිපතිතුමාට කතා කරලා කියලා තිබුණා අඬා. එතුමා ගල්ව අඬන්න නැතුව කියලා තරඟ කරනවා ඉසි කියලා. දේශපාලනය කරනවා. ඔව් දැන් ඒ එක වෙන කට්ටියක් එක්ක ඔයලා එයාගේ ගෝලියෝ. ඉතින් මේ විදිය තමයි தත්ත්වය. ඉතින් දැන් කරන්න දෙයක් නැහැ. එතුමා ඉඳගෙන ඉන්නවා. දැන් අද වෙනකොට කතෝලික ජනතාවට මේ පූජක නායක ඕනෑම ආගමක ඕනෑම ආගම අපේ බෞද්ධයන් වේවා මහානායක හාමුදුරුවන්ට අපහාස කරොත් ඒක ඒකට දෙන්න දඬුවම දෙනවා ජනතාව. මුස්ලිම් ආගමේ වේවා නායකතුමා එහෙම කරන්න බෑ. කතෝලික ආගමෙත් එහෙම කරන්න බෑ. එහෙම කතෝලික ආගමේ නායකයාට මේ ලංකාවේ විතරක් නෙවෙයි මම හිතන්නේ එතුමා කාඩිනල් කෙනෙක් වශයෙන් ලෝකේ බොහොම සුළු ප්‍රමාණයක් ඉන්නේ මුළු ලෝකෙම. ඉතින් එතුමාට අපහාස කරයින් පස්සේ මොකද තියෙන තත්ත්වය? ඉතින් එවැන්නක් අවබෝධ කරගන්න ඇති පක්ෂයක්. ඒකට සමාව ඉල්ලලා තිබුණේ එහෙම එහෙම තමක් වුණා නම් එහෙම වුණා නම් කියලා ඒ පැත්තෙන් තමයි සමාව ඉල්ලලා තියෙන්නේ. ඒක යන්නේ ඒක උනේ නෑ කියන එයත් ඉන්නේ මේ මතේ. ප්‍රේමදාසත් ඉන්නේ මේ මතේ. අර මිනිස්සයා අර මෝඩ කතාව කියපු අයගේ එයාගේ මතේ තමයි යත් ඉන්නේ කියන එකයි අපිට නම් වැටුනේ. පුවත්පත් හා ගුවන් විදුලිය ආගෙන හිටියා. අද මොකද වෙලා තියෙන්නේ ඊළඟට? අපි දැන් එදා කතා කරනකොට දැන් කියනවා මහලුකුට අපි තුරත් එක්ක අරවා කරනවා මේවා කරන්න යනවා කියලා. එතුමාගේ පියා අර කරුණ කිව්වා මොකද? කරුණ කියපු කතාවක් ගැන. කරුණ කතාවක් කරපු එකක් ගැන එදා ඒක වරතා උනේ වැරදි විදිහට තමයි කියලා එතුමා කියන්නේ. කරුණ කිය. කරුණ අර ආයුධ දුන්නේ කවුද කියලා එතුමා කියුවේ නැහනේ. අර කතාව ගැන කතා කරන ගමන් ආයුධ දුන්නේ කවුද? කරුණට හා අනිත් අයට එල්ටීටීට ආයුධ දුන්නේ කවුද? කමුනාගලට මතකද? සජිත් මහත්තයාගේ තාත්තා වෙන කාරුවක් නෙමෙයි. ප්‍රේමදාස මහත්තයා. ඉතින් ආයුධ දුන්නේ කාරු මරන්නද? සිංහල ජනතාව මරන්න. හමුදාවට වෙඩි තියන්න. නැත්නම් වෙන කාට වෙඩි තියන්නද? ඒ ආයුධ දුන්නේ සිංහල හමුදාවට වෙඩි තියන්න. ඩොක්ටර් කී